හොඳයි. ඉංග්ලිෂ් එඩියුකේෂන් එක අපි මේ අපේ දරුවන්ට ලබා දීමේදී භාවිත කරන මෙතඩ් එකක් ගැන අපි අද සාකච්ඡා කරමු. ඒක ඩික්ටේෂන්. හොඳයි, අපි දන්නවා ඒක ඇවිල්ලා ට්‍රැඩිෂනල් මෙතඩ් එකක්. මොකද දැන් දෙමව්පියොත් ඉංග්ලිෂ් අධ්‍යාපනය ලබන කාලේ ඩික්ටේෂන් පාඩම් කරලා තියෙනවා. ඒතකොට දැන් ඕගොල්ලන්ගේ දූ දරුවෝ පන්ති යනවා, ඉංග්ලිෂ් ඉගෙන ගන්නවා. එතකොට ඩික්ටේෂන් කියන ඇක්ටිවිටි එක ක්ලාස් රූම් එකේ කරනවා. හොඳයි, එතකොට දැන් අපි ඩික්ටේෂන් කියන ඇක්ටිවිටි එකෙන් ඉලක්ක කරන්නේ ඉංග්ලිෂ් ලැන්ග්වේජ් එකේ තියෙන ප්‍රධාන වර්ඩ් ක්ලාසස් ටිකනේ. වර්ඩ් ක්ලාසස් හැටියට අපි හඳුන්වන්නේ මොනවද? නවුන්ස් තියෙනවා, වර්බ්ස් තියෙනවා, ඇඩ්ජෙක්ටිව්ස් තියෙනවා, ඇඩ්වර්බ්ස් තියෙනවා. ඔන්නේ වර්ඩ් ක්ලාසස් හතර තමයි අපි ඩික්ටේෂන් විදිහට වැඩියෙන් ફોකස් කරන්නේ. මේ අනිත් ඒවා ග්‍රැමටිකල් වර්ඩ්ස්, ඒවා වැඩි අපි එහෙම කටපාඩම් කරන්නේ නැහැ. ඒ කියන්නේ බිකෝස් කියන ඒ වගේ පාඩම් කරන්න දෙන අවස්ථා තියෙනවා ඊට වඩා අර කොටස් ටික. දැන් අපි ඒකෙදී මේ වර්ඩ් ක්ලාසස් ටික ඔක්කොම මික්ස් කරලා පාඩම් කරන්න දුන්නොත් ඒක ගොඩක් ප්‍රතිඵලදායි වෙන්නේ නැහැ. දැන් හිතන්නකෝ වචන 15ක් දෙනවා කියලා. හැබැයි sometimes I you heard students are, again some students are given more than 20 words to words for their dictation activity. More than 20 or more than 40 words for that dictation activity. ඉතින් ඒක ලොකු අමාරු කාර්යයක් හරියට බැලුවොත්, මොකද මතක තියාගන්න අමාරුයි. ඉතින් ඒක හොඳයි, අපි බලමු. එතකොට දැන් word class ටික අපි mix කරලා දුන්නොත් ඒක ප්‍රතිඵලදායි වෙන්නේ නැහැ කියන එක මම කිව්වේ නේද? ඒ කියන්නේ අපි දැන් ඒ 15ක් කියමු, 15ට අයිති වෙනවා verbs, අයිති වෙනවා adjective එකක් හෝ දෙකක් තියෙනවා, nouns හතරක් පහක් තියෙනවා, adverbs දෙකක් තියෙනවා, ඒ වගේ mix කරලා දෙනවා. එතකොට අපි මේ වචනේ පාඩම් කළාට මේක තියෙන අවාසිය මේකයි. දැන් හිතන්නකෝ අපි දුන්න කියලා protection කියන එක. එතකොට අපි ළමයෙක්ට දෙනවා පාඩම් කරන් එන්න කියලා protection කියන එක. හැබැයි මේ වචනේ පාඩම් කළා කියමු ගියාට ඒක මතකත් එක්ක. නමුත් මේ ප්‍රොටෙක්ෂන් කියන එක ඇතුල් වෙන ව්‍යාකරණ මේ පාඩමක් නොමැති නම්, මේ කියන්නේ මේක පාඩම් කරපු ගමන් follow up lesson එකක් නැත්තම් එහෙම මේ වචනේ පාඩම් කළයි කියලා ඒක ලොකු දෙයක් වෙන්නේ නැහැ. මොකද ඒ ළමයා මේ වචනේ තියෙන function එක දන්නේ නැහැ. ඒකෙන් මම in other words, if I tell it in other words, ඒ කියන්නේ this student doesn't know how to use this dictation word in his language production. එයාගේ language production එක එයා පාවිච්චි කරන්න දන්නේ නැහැ. එතකොට ඒකේ ඊළඟ දේ තමයි, එතකොට ළමයා creatively මේ වචනේ දන්නේ නැති වෙනවා. ඒ කියන්නේ creativity is not involved in this activity. ඒ activity එකේ creativity කියන එක එතකොට ඇතුළත් වෙන්නේ නැති වෙනවා නේද? අන්න ඒකයි තියෙන ප්‍රධාන ගැටලුව. දැන් අපි වචන list පිටින් පාඩම් කරනවා මහන්සියලා, ළමයි නිදා ගන්න නැතුව කන්නේ නැතුව පාඩම් කරනවා. නමුත් ඒ වචනවල ෆන්ක්ෂන් එක තමයි දන්නේ නැති. ඒ කියන්නේ ඒවා සෙන්ටෙන්ස් එලිමන්ට් එකක් ඇරිට පාවිච්චි කරන්නේ කොහොමද කියන එක දන්නේ නැහැ. අන්න එතනදී අපිට අවාසියක් දකින්න පුළුවන් ඩික්ටේෂන් කියන එකේදී. හොඳයි, අපි දැන් මෙහෙම හිතමු. අපිට මොනවටද ප්‍රයෝරිටි එක දෙන්න ඕන අපි ඉංග්‍රීසි වල? දැන් අපි ක්‍රියාපද කියන එක ගොඩක් වැදගත් වෙනවා නේද? වර්බ්ස් කියන එක. එතන verbs කියන ඒවත් අපි කොටස් දෙකකට බෙදා ගන්නවා. regular verbs කියලා තියෙනවා, irregular verbs කියලා තියෙනවා. එතකොට ඕකෙ ඇත්තටම පාඩම් කරගන්න පුළුවන්, පාඩම් කරලා ඉවර කරගන්නත් පුළුවන් limited number එකක් තියෙන මේ වචන පන්තිය තමයි irregular verbs කියන්නේ. ඒ කියන්නේ regular verbs පාඩම් කරලා ඉවර කරන්න බෑ, ඒක unlimited in number. හොඳයි, එතකොට regular verbs කියන එක පාඩම් කිරීමේදී අපි වචන ළමයාට ඒක ඩික්ටේෂන් හැටියට දෙන්නේ නැතුව අපිට උපක්‍රමශීලීව ඒක ළමයාට සමීප කරවන්න පුළුවන්. මම නිකන් සිම්පල් එක්සැම්පල් එකක් කියන්නම්. හිතන්නකෝ අපි දැන් පාඩමක් අපි මොඩල් ඔක්සලරි වර්බ්ස් කියන පාඩම ගන්නවා. ඒකේ තියෙනවානේ ඔය can එකේ ඉඳලා can, could, should, may, might, must කියලා ඒ helping verbs ටික නේද තියෙන්නේ. එතකොට අපි දැන් can එක ඉගෙනුවොත් අපිට මෙයාට verb එකක් එකතු කරගන්න ඕනේනේ. එතකොට මේ verbs හැටියට අපිට irregular verbs ටික ගොඩක් වෙලාවට යෝජනා කරන්න පුළුවන් ළමයිට. ඒ කියන්නේ එක ගුරුවරයාට හොඳ preparation එකක් හදාගෙන තමයි මේක කරන්න ඕනේ. මේ එතකොට එයා දන්නවා මම මේගොල්ලන්ට මේ ගුරු කරවන්න යන්නේ irregular verbs කියන එක. එතකොට එයාට ඒක directly කියන්නේ නැහැ ළමයාට.
නමුත් ළමයා අපි යොමු කරනවා ඒවා භාවිත කරලා වාක්‍ය හදන්න. මෙතෙන්ට irregular verbs ගන්නවා. අරගෙන ඒකට ගැළපෙන nouns ටිකක් දැන් අපි මිලදී ගන්නවා. දැන් මිලදී ගන්නවට බයි නම් අපි මිලදී ගත හැකි දේවල් අපිට නාමපද ටිකක් යෝජනා කරන්න පුළුවන්නේ. එතකොට යා ඒවයි බයි කියන එකයි දැන් අපි වටිනා පොත් කිව්වොත් valuable books කියලා අපිට ගන්න පුළුවන් නේද? fresh vegetables කියලා වånනම් ගන්න පුළුවන්. ඒ වගේ nouns මේ බයි කියන එකට ගැළපෙන්නේ. දැන් අතු ගන්නවා කියන එක sweet කියන එක ගත්තොත් අපිට ඕන නම් the main hall ගන්න පුළුවන්, the playground ගන්න පුළුවන්, the home garden ගන්න පුළුවන්. අන්න ඒ වගේ nouns ටිකක් අපිට යෝජනා කළ හැකියි. ඕක යෝජනා කරලා ළමයාව අපි යොමු කළා sentences හදන්න. එතකොට මෙයා අර verb list එක අරගෙන ඒ nouns එක ගැළපෙන වචන යොදලා වාක්‍ය හදන්න පටන් ගන්නවා. ඒ කියන්නේ he starts to work independently. අන්න එයා ස්වාධීනව වැඩ පටන් ගන්නවා. එතකොට ඒ ළමයාට ඒ කියන්නේ සිසුන්ට ඕන වෙනවනේ අර වචන. එතකොට ඒ උවමනාවත් එක්ක මෙයා naturally අන්නේ වචන ටික මතක තියෙනවා. දැන් ඒක මම අත්හදා බලලා තියෙනවා classes වල අති සාර්ථකයි. අපි dictation වෙනම යෝජනා කරන්නේ නැහැ. ඒගොල්ලන්ට ඒක වැඩ කරන්න දීමෙන් යනවා. හරි. දැන් අපි දන්නවා irregular verb වල present tense එක තියෙනවා, ඊට පස්සේ past tense එක තියෙනවා, ඊළඟට past participle. ඕක තමයි ඇත්තරම ළමයින්ට ටිකක් මතක නැත්තේ. ওই විභාගවලට ওই දැනුම අනිවාර්යෙන් ඕනේ. නැත්තම් ලබුම් ගන්න තියා ප්‍රශ්න පත්‍රයට කිසි වැඩක් වෙන්නේ නැති වෙනවා ඇත්තටම. ලබුම් උඩරිම 30ක් එයි ඕනම නම්. හොඳයි, ලකුණු ඉහළ මට්ටම් වලට යනවා නම් ක්‍රියාපද දැනගන්න ඕනේ නේද? දැන් අපිට can එකම දැන් මේ model auxiliary verbs කියන එකම ගන්න පුළුවන්. ඒ කියන්නේ අපිට පුළුවන් මේකෙන් ළමයිට passive voice හදන්න උගන්වන්න. මේකට මම ආයෙ මතක් කරනවා ගුරුවරයාගේ preparation එකක් ඕනේ. මේ ගැන ගුරුවරයා මේ creatively හිතලා මේ lesson plan එක හදා ගන්න ඕනේ. මේ මම කියන්නේ මගේ තොරතුරු ටික මම දෙමව්පියන්ට මේ share කරගන්න. හොඳයි. එතකොට passive voice එක අපිට can එක be එකතු කරලා verb එක past participle කරන්න ඕනනේ. එතකොට දැන් එයාට සුවේ දැන් අපි ඒකෙදි අපිට පැහැදිලි කළ හැකිනේ මේ පුද්ගලයෙක් මුලට, ඒ කියන්නේ අපි subject එක හැටියට ක්‍රියාව කරන පුද්ගලයා සඳහන් කරන්න බෑ පුතේ passive voice වලදී. මේ එතකොට අපි හිතන්නේ grammatical subject එකක් විතරයි ගන්න කියලා අපිට ඕක සාකච්ඡා කළ හැකි පන්ති කාලෙදී. එතකොට එයා අරගෙන ඊට පස්සේ හැබැයි වාගේ ප්‍රධාන ක්‍රියාපදයේ තියන්නේ හැම වෙලාවෙම past participle form එකෙන් තමයි කියනවා. එතකොට අපි දැන් වැඩ කරන්නේ සම්පූර්ණයෙන් irregular verbs එක. එතකොට එයා දැන් sweep නම් swept කියන තැනට ගිහිලා තමයි තුන්වෙනි තැන swept කියලා ආයෙ හොයාගන්නේ. දැන් forget keyword forgot එකට ගිහිලා තමයි forgotten හොයාගන්නේ. ඒ වගේ වාක්‍ය සාමාන්‍ය වැඩි ප්‍රමාණයක් ලියන්න දෙන්න ඕනේ ඒගොල්ලන්ට. ස්වාධීනව sentences නිර්මාණය කරන්න ඉඩ දෙන්න ඕනේ. අර vocabulary items ටික අපි යෝජනා කරලා දීලා. අපිම dominate කරන්න හොඳ නැහැ. ගුරුවරයාම සිංහල වාක්‍ය ගොඩ දීලා ඒක ට්‍රාන්ස්ලේට් කරන්න කියන්න හොඳ නැහැ. එතකොට ඒකත් teacher dominant classroom එකක් බවට පත් වෙනවා. ඒක teacher ගේ ආධිපත්‍ය තමයි එතන යන්නේ. අර ළමයාට creatively ලියා ගන්න බැරි වෙනවානේ. ඒ නිසා පුළුවන් තරම් මේගොල්ලෝ අපි ඉගෙන ගන්න autonomous learners ලා බවට පත් කරන්න ඕනේ. කියන්නේ ස්වාධීන ඉගෙන ගන්න අය බවට පත් කරන්න ඕනේ. අනිත් වශයෙන් තමයි learner centered. මේක ඉගෙන ගන්න ශිෂ්‍ය කේන්ද්‍රීය ක්‍රමයට අපිට කරගන්න පුළුවන්. හොඳයි. එහෙමනම් එතකොට එයා ඊට පස්සේ අර නිරායාසයෙන්ම ලොකු වෙහෙසක් නැතුව පන්ති කාමරයේ තුල වැඩ කරලා මේ වචනවල past participle forms ඉගෙන ගන්නවා, spelling ලියලා හුරු වෙනවා. ළමයිගේ තුර ලිවීමේ වේගයක් අපිට class එකේ යෝජනා කරන්න පුළුවන්. ඉක්මනට ලියන ළමයි අපිට appreciate කරලා ඊට පස්සේ අනිත් ළමයිවත් ඒකෙන් motivate කරන්න පුළුවන්. ඔන්න ඔය වගේ වැඩ classroom එකේදී ඇත්තටම කළ හැකියි. ඉතින් ඔය වගේ එකක් තමයි මම මේ යෝජනා කරන්නේ. දැන් අපි adjective නාම විශේෂණ ගන්නවත් අපිට උපක්‍රමයේ පාවිච්චි කරන්න පුළුවන් අනිවාර්යෙන්ම. මොකද දැන් අපි adjectives වලත් වාක්‍ය රටා තුනකට හැදෙනවා grammar උගන්වනකොට නේද? positive form තියෙනවා, comparative form තියෙනවා, superlative form තියෙනවා. එතකොට ඒ වගේ වාක්‍ය රටා තුන කියලා දීලා දැන් අපි හිතමුකෝ positive form එකෙන් එන හැදෙන මේ කියන්නේ එක කම්පැරිෂන් හැටියට අරගත්තොත් ඒකෙන් හැදෙන වාක්‍ය රටාවට මම උදාහරණයක් නිකන් කියනවා ශ්‍රී ලංකා is as beautiful as India කියලා. මම beautiful කියන adjective එක ගත්තා. ඊට පස්සේ හරි. එතකොට එයාට අපි තව නාම විශේෂණ ටිකක් අපිට දෙන්න පුළුවන්. අපිට successful කියන එක දෙන්න පුළුවන් නේද? අපිට දෙන්න පුළුවන් useful කියන එක දෙන්න පුළුවන්. careful කියන එක දෙන්න පුළුවන්. ඔයගේ adjectives list එකක් 20ක් ඇති. හොඳටම අපි 20ක් විතර යෝජනා කළා නම්
එයාට තියෙන නාම පද දෙකක් කල්පනා කරන්න එක ඇවිල්ලා මෙයාටත් මේක රෙස්පොන්සිබිලිටි එකක් දෙන්න ඕනේ. එයා ක්‍රියේටිව්ලි හිතන්න ඕනේ. දැන් ලංකාව ඉන්දියාව තරම්ම ලස්සනයි. එතකොට දැන් ප්‍රයෝජනවත් කියන එකට එයාට ගත්ත එක දැන් ලංකාව ඉන්දියාව තරම්ම ප්‍රයෝජනවත් කියන එක සෙන්සිබල් නෑ. ඒක ග්‍රැමැටිකලි හරි වුණාට ඒක ප්‍රැක්ටිකල් අදහසක් නෙමෙයිනේ. අපිට ඒ වගේ තැනකදී ළමයාට උපදෙස් දෙන්න පුළුවන් පුතේ හිතන්න ප්‍රායෝගික අදහස් හිතන්න. එහෙනම් අපි කියනවා English is as useful as Sinhala. ඉංග්‍රීසි සිංහල තරම් ප්‍රයෝජනවත්. ඒක ඒක මේ සෙන්ටෙන්ස් එක ග්‍රැමැටිකලි හරි ඒ වගේ මේක සෙන්සිබල්. ඒක ප්‍රායෝගික අදහසක් වෙනවා නේද? අන්න ඒ වගේ උපක්‍රම යොදලා ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි ක්ලාස්රූම් මැනේජ්මන්ට් වලදී ඉංග්‍රීසි ලැන්ග්වේජ් ටීචර් කෙනෙකුට ගොඩක් කෙයාර්ෆුල් වෙන්නත් වෙනවා. ඇත්තටම ක්‍රියේටිව් වෙන්න වෙනවාමයි. ඒ ඔන් ද ස්පොට් ළමයි එක ප්ලෑන් එක හදලා මේගොල්ලන්ට ගැලපෙන්නේ මොකද්ද මොකද්ද රටාව කියලා ඉක්මනට උගන්න ගන්න පුළුවන් නම් අර ළමයිගේ ඇක්විසිෂන් එක ඒ කියන්නේ ලැන්ග්වේජ් ප්‍රොඩක්ෂන් එක අතිසාර්ථක වෙනවා. ඒතකොට ඒක ලර්නර් සෙන්ටර්ඩ් එන්වයරන්මන්ට් එකක් හැදිලා මේ හොඳ හොඳ අවුට්පුට් එකක් අපිට ගන්න පුළුවන්. හොඳයි. අපි බලමු අන්න ඒ වගේ. ඊට පස්සේ දැන් අපි හිතමුකෝ සුපර්ලටිව් එකනේ දැන් ඊළඟට තියෙන්නේ. දැන් අපි ඒකට කියනවා අපි හිතමුකෝ most careful. ඒවට එන්නේ most කියලා අපි උගන්වනවා. ඒක අපි බෝඩ් එකේ ලියලා උගන්වලා ඊට පස්සේ අපි අකුරු වැඩි දැන් important කියන එකක් වගේ අපි යෝජනා කරනවා. එයාට දැන් අපි උගන්වලා තියෙන විතර ළමයා දැනගන්නවා important කියන්නේ syllable එකකට වඩා තියෙන, ඒ කියන්නේ දිග, it's a longer word. ඒ නිසා ඒකට අපි most එක යොදන්න ඕනේ superlative එකේ කියන එක අපි පන්තියේ සාකච්ඡා කරනවා. එතකොට ළමයා ඒ වචනේ අරගෙන එයා ඒක හෑන්ඩල් කරලා තනි සෙන්ටෙන්ස් එකක් හදන මට්ටමට අපිට ගත්ත එක. අපි කිව්වොත් එහෙම English is the most important language of all කියලා අපිට ඒවා ඔක්කොම පන්තිය උගන්වන්න ඕනේ කොටස. මේ මං කියන්නේ අන්න ඒ මට්ටමට ළමයෙක්ව ගන්න පුළුවන්. ඒ ගත්තොත් ඒ ගැනීමෙන් තමයි ওই දෙමව්පියෝ හිතනවානේ අපේ දරුවන්ට ඉංග්‍රීසි අධ්‍යාපනයේ හරියන එකක් නැහැ මෙහෙම ගියොත් කියලා. තියෙනවානේ අර පොඩි මානසික බයක් තියෙන ඇත්තට මේක මම දැන් පිළිගනි දෙමව්පියෝ මම මේ කියන අදහස. එතකොට මෙයා තනිකරම ක්‍රියේටිව්ලි මේ ලැන්ග්වේජ් එක හසුරවන්න පටන් ගන්නවා. ඒක සම්පූර්ණයෙන් ක්ලාස්රූම් එන්වයරන්මන්ට් එකෙන් ඇති වෙන්න ඕන දෙයක්. අපි අර වගේ ඩික්ටේෂන් ගොඩ පාඩම් කරන එක ඇත්තටම ගුරුවරයෙකුට ඒක ලේසි. මොකද ලොකු ප්‍රිපරේෂන් එකක් ඕනේ නැහැනේ. මොකද අර හුඟක් දෙමව්පියෝ ජජ් කරන පොයින්ට් එකක් තියෙනවා. ඩික්ටේෂන් දෙනවා නම් විතරයි පන්තිය හොඳ කියන එක බහුතරයක්ම වගේ හිතනවා කියලා මට දැනෙනවා. ඒකත් එකක් හොඳ මදි ඒ සිතුවිල්ල. මොකද දන්නවද ඒකට හේතුව? මොකද මේ ගුරුවරයාට ලොකු ප්‍රිපරේෂන් එකක් ඕනේ නැහැ. ටෙක්ස්ට් බුක් එක ගත්තා, වචන ලිස්ට් එකක් ගත්තා, දුන්න පාඩම් කරන් එන්න කියලා. ඊට පස්සේ ඊළඟ ආයේ පාඩම කියෙව්වා. ඒ පාඩමෙන් ආයෙ ගත්ත වචන ලිස්ට් එකක් දුන්නා. එතකොට ඊළඟ දවසේ ළමයා පාඩම් කරන් ඇවිල්ලා ඕක ලියලා ඕක කරෙක් කරලා එනකොට විනාඩි 40ක් විනාඩි 45ක් වගේ ගිහිල්ලා. ඉතින් එහෙම කරගෙනකොට මේ අපි මොනවා කළා ටයිම් එකනේ වැඩ යන්නේ. එතකොට අපි අවුරුද්දක් පුරා වැඩ කළා ළමයා ස්වාධීනව වාක්‍ය හදන මට්ටමකට ළඟා වෙලා නැහැ. ඒ අත්දැකීම මත තමයි ගොඩක් grade 9 grade 10 දෙමව්පියෝ ගොඩක් කනස්සල්ලටපත් වෙන පොඩි කාලේ ඔක දැනෙන්නේ නැහැ ඇත්තටම. papers තුනක් පොඩක් සරල ගතියක් තියෙනවා. එහෙම යනවා කරවම් කැරි කැරි යනවා. නමුත් අර තනියෙන් language එකට මුණ දෙන්න වෙනකොට ඒ කියන්නේ complex situations එක වැඩ කරන්න එනකොට තමයි ওই ප්‍රශ්න එකපාරට එන්නේ. හොඳයි. ඉතින් ඒකයි මම මේ dictation ගැන හඳුන්වා දීමක් කළේ. මම ඕනම් කෙටියෙන් සමරයිස් කරන්න මොකද්ද කිව්වේ කියන එක. අපි ඩික්ටේෂන් වලින් කරන්නේ ඉලක්ක කරන්නේ වර්ඩ් ක්ලාසස් ටික ඉංග්‍රීසි ලැන්ග්වේජ් එකේ වර්ඩ්ස් කියන එක, නවුන්ස් කියන එක, ඇඩ්ජෙක්ටිව්ස් කියන එක, ඇඩ්වර්බ්ස් කියන එක, නාම විශේෂණ, ක්‍රියා විශේෂණ, නාම පද ක්‍රියාපද කියන එක නේද? එතකොට ඒවා අපි එක පොයින්ට් එකක් ඒවා මික්ස් කරලා දුන්නොත් එතෙන්දි ළමයාට ඒකේ ෆයිව් වර්ඩ් එකේ ෆන්ක්ෂන් එක දන්නේ නැතුව ඒ වචනේ පාඩම් කළාට කිසිම මේ කියන්නේ කන්ට්‍රිබියුෂන් එකක් නැහැ ලැන්ග්වේජ් ප්‍රොඩක්ෂන් එකට කියන එක මම කියන්නේ. හොඳයි. මොකද එයා ඒක පාඩම් කළාට එයා දන්නේ නැහැ ඒක සෙන්ටෙන්ස් එකක කොටසක් හෙන්න පාවිච්චි කරන්න. ඒක. එතකොට මේ අනිත් එක තමයි ළමයිට ඒක ගොඩක් අර ඩිෆිකල්ට්. මොකද ගොඩාක් විශාල සංඛ්‍යාවක් දුන්නාම සමහර ඉංග්‍රීසි එපා වීමේ තර්ජනයකුත් තියනවා. නැත්නම් ඒක sometimes the children are fed up with
learning English يعني they are afraid of the process මේ process මේ ක්‍රියාවලියට බය ළමයි ගොඩක් ඉන්නවා يعني ඒක අර යාට පාඩම් කරන්න දීලා පාඩම් කරන්න බැරි වෙලා ආයෙ correction කරන්න දීලා එහෙම ඒ ළමයා මේ පීඩනයට ලක් වෙලා වැඩි වෙච්ච අවස්ථා ඕන තරම් තියෙනවා අන්න ඒ වගේ එතකොට අපිට එවැනි ඒ කියන්නේ ඒ dictation කියන එක මේ directly පාඩම් කරවන්නේ නැතුව අපේ grammar lesson එකකට අපි සම්බන්ධ කරගෙන ළමයාට උවමනාවක් හැදුවොත් ඕගොල්ලන්ට මේ වචන ඕනේ කියන එක අපිට දැන් irregular මං කිව්වේ irregular verbs කියන එකත් එක්ක ඒතර irregular verb list එක හොඳට practice කරවන්න පුළුවන් ගොඩක් activity කරලා ඒවට fill in the blanks දීලා වචන හොයලා ලියන්න කියලා එහෙනම් ඇත්තටම open book exams කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ ළමයා අල්ල ගන්නවා මේක ඒ කියන්නේ යා naturally මේක catch කර ගන්නවා ඒක මම අත්දැකීමෙන් කියන්නේ ඇත්තටම හොඳයි ඊට පස්සේ අනිත් ප්‍රතිඵලය තමයි මේ අපි දැන් irregular verbs දැනගත්තාම ඒ list එකේ නැත්තම් පුතේ මේක regular verb එකක් කියලා අපිට කියන්න පුළුවන්. ඒතකොට ඒ ළමයා regular verb එකක් කියන්නේ කුමක්ද කියන එකයි. ඒතර high frequency නිතරම ඕන වෙන regular verbs මොනවද කියලා අපිට highlight කරලා දෙන්න පුළුවන්. හොඳයි. ඉතින් ඔය වගේ මේ එහෙම යනකොට අඩු කාලෙකදී ලොකු progress එකක් ලැබෙනවා. ඒක තමයි මේකේ අවසාන ප්‍රතිඵලය වෙන්නේ. ඒ නිසා අපි ඔන්න dictation ගැන මම තොරතුරු ටිකක් දෙමව්පියෝ සමග ෂෙයා කරගත්තා. මං හිතන්නේ මේකෙන් I think you would get an idea about this language teaching process and how it can help your child කියන එක ගැන ඔයාට තොරතුරක් එන්න පුළුවන්. ඒතරව මේ ක්‍රමයක් ඒ කියන්නේ යම් කිසි වෙලාවකදී යම් method එකක් තෝරගන්නවා නම් අපිට දැන් ටිකක් බුද්ධිමත්ව හිතන්න පුළුවන් වෙනවා. හොඳයි. එහෙමනම් මං හිතන්නේ මේක ප්‍රයෝජනවත් වෙයි කියලා හැමෝටම. ඒ කියන්නේ ඇත්තටම මේ අපි ඉංග්‍රීසි ගයිඩ් කරන අපේ ගුරුවරුන්ටත් මේ තොරතුරෙන් යම් ප්‍රයෝජනයක් ලැබෙන්න පුළුවන්. ඒ වගේම තමන්ගේ දරුවන්ට අධ්‍යාපනය ලබා දෙන්න උපරිම උත්සාහ කරන උපරිම ඒ කියන්නේ they are parents are always keen on educating their children. ඒගොල්ලෝ හරි උනන්දු ළමයින්ට උගන්වන්න ඒ දෙමව්පියන්ට මේ තොරතුරෙන් ප්‍රයෝජනයක් වෙන්න පුළුවන්. හොඳයි අපි ඊළඟ වීඩියෝ ක්ලිප් එකේදී I will share some ideas about language learning. English language learning එක ගැන අපි තව තොරතුරක් ඊළඟ වීඩියෝ ක්ලිප් එකේ බලමු. Okay, thank you for watching my video clip. Okay, good luck with your future. Okay, bye everybody.